ආයෝජන මණ්ඩලය අහෝසි කරලා එයි බලතල ජනාධිපතිතුමා අතට ගන්න ආර්ථික පරිවර්තන පනත ගෙනාපු වෙලාවේ සජබ මන්ත්‍රීවරු කෑගැව්වේ ජනාධිපති ඒකාධිපතියෙක් වෙන්න හදනවා කියලා. එහෙම කිව්ව සජබේ නායක සජිත් ප්‍රේමදාස මැතිතුමා දැන් කියනවා එතුමා ජනාධිපති ධූරයට පත් වුණොත් ජනාධිපති ලේකම් කාර්යාලය වන් ස්ටොප් ෂොප් එකක් බවට පත් කරනවා ආයෝජන අනුමත කිරීම සඳහා. ඉතින් ජනාධිපති ලේකම් කාර්යාලයෙන් නම් ආයෝජන අනුමත කරන්නේ ආයෝජන ප්‍රවර්ධන අමාත්‍යංශයක් මොකටද? ආයෝජන මණ්ඩලයක් මොකටද? මේ හදන්නේ සියලුම අමාත්‍යවරුන් සතු බලතල ජනාධිපතිවරයාගේ ලේකම් කාර්යාලය තුලට ගන්නයි. ඒ විතරක් නෙවෙයි, එතුමා කියනවා සෑම දිස්ත්‍රික් එකම ජනාධිපති ලේකම් කාර්යාල පිහිටවනවා කියලා. මොකද්ද මේ සජිත් කරන්න හදන්නේ? රනිල් ඒකාධිපතියා කියලා කියමින් රනිල්ටත් වඩා ඒකාධිපති බලයක් ජනාධිපති ධූරයට කේන්ද්ර කරගන්නයි සජිත් ප්‍රේමදාස මහත්තයා උත්සාහ කරන්නේ. අමතක කරන්න එපා, සජබ කියන්නේ එක්සත් ජාතික පක්ෂයේ එකම දරුවා. එක්සත් ජාතික පක්ෂයේ කුසේ, එක්සත් ජාතික පක්ෂ ප්‍රතිපත්ති යටතේ වර්ධනය වෙලා තමයි සජබ කියන දරුවා බිහි වෙන්නේ. සජිත්ගේ ජීව විද්‍යාත්මක තාත්තා ආර් ප්‍රේමදාස මැතිතුමා වුණත් දේශපාලන තාත්තා රනිල් වික්‍රමසිංහ මැතිතුමා. ප්‍රේමදාස මැතිතුමා මොලේ කල්පනා කරලා සජිත් ප්‍රේමදාස දේශපාලනයට ගෙනීම ප්‍රතික්ෂේප කළත් එතුමාව දේශපාලනයට 1994 දී ගෙනාවේ රනිල් වික්‍රමසිංහ මැතිතුමා. ඒ නිසා රනිල් වෙනුවට සජිත් ගේනවා කියන්නේ වම්මතින් දකුණු අතට බලය මාරු කරනවා වගේ වැඩක්. එහෙම නැත්නම් කැහි ගෑනි දීලා කොටු ගෑනි ගන්නවා වගේ වැඩක්.